අයිබෝන් යාළුවනේ ගෙජෙට්ස් ගරාජ් වෙනුවෙන් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේ වීඩියෝ එක බලලා හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. ඔයාලට තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. අද අපි කතා කරන්නේ DC motor controlling ගැන. motor controlling ගැන එක වීඩියෝ එකකින් කතා කරලා ඉවර කරන්න අමාරුයි. ඉතින් motor controlling video series එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේ. motor controlling ගැන කතා කරනකොට ඉස්සෙල්ලාම සිහියට එන්නේ මේ වගේ driver shields. ඉතින් මේ shields මිලදී ගන්න නැතුව IC එකක් විතරක් පාවිච්චි කරලා සුළු මුදලකට motor drive එකක් හදාගන්නේ කොහොමද කියලා මම අද ඔයාලට කියලා දෙනවා. වෙළඳ පොලේ L293D shield එක අඩුම රුපියල් 380ක්වත් වෙනවා. ඒ වගේම L298N එක රුපියල් 290ක්වත් වෙනවා. මේ එකක්වත් මිලදී නොගෙන L293 IC එක විතරක් පාවිච්චි කරලා රුපියල් 110ක් වගේ සුළු මුදලකට motor drive එකක් හදාගන්නේ කොහොමද කියලා අද අපි බලමු. L293D විදිහට ප්‍රධාන versions දෙකක් තියෙනවා මේ IC එකේ. L293D IC එකේ built-in diodes තියෙනවා. නමුත් L293 IC එකේ එහෙම නැහැ. ඉතින් L293 IC එක පාවිච්චි කරනකොට diodes අපි අමතරව IC එකට පිටතින් සම්බන්ධ කරන්න ඕනේ. ඒ වගේම L293D IC එක උපරිම ඇම්පියර් 1.2ක් දරා ගන්න පුළුවන්. L293 IC එකට ඇම්පියර් 2ක් දරා ගන්න පුළුවන්. L293 වගේම L293D IC දෙකම වෝල්ට් 4.5 ඉඳන් වෝල්ට් 36ක පරාසයක ක්‍රියා කරවන්නත් පුළුවන්. motor controlling ගැන කතා කරනකොට ප්‍රධාන වශයෙන් ක්‍රයිටීරියා දෙකක් තියෙනවා. එක දිශාව, දෙක වේගය. දිශාව පාලනය කරන්නේ H bridge එකකින්. රූපේ පෙන්වලා තියෙන්නේ H bridge එකක්. M අකුරෙන් මෝටරේ තමයි පෙන්වලා තියෙන්නේ. දැන් අපි බලමු H bridge එක කොහොමද වැඩ කරන්නේ කියලා. මෝටර එක කැරකෙන දිශාව වෙනස් කරන්න මෝටරේ ද්‍රව්‍යතාවය polarity එක වෙනස් කරන්න ඕනේ. ඉතින් මේ S1 S2 S3 S4 ස්විච් මාරුවෙන් මාරුවට on කරලා off කරලා තමයි මේ ද්‍රව්‍යතාවය වෙනස් කරගන්නේ. දැන් මේ රූපේ පෙන්ලා තියෙන විදිහට බලන්න S1 ස්විච් එක හා S4 ස්විච් දෙක වහලා තියෙනවා. එහෙම නැත්නම් close කරලා තියෙනවා. S2 S3 ස්විච් open කරලා තියෙනවා. එතකොට ධාරාව යන්නේ මේ දිශාවට. ඊතලයෙන් පෙන්ලා තියෙනවා. ඉතින් අපි හිතමු මේ වෙලාවෙදි මෝටර එක අරගෙන දක්ෂිනාවර්තව කියලා ඉවරලා. දැන් ඊළඟ අවස්ථාව බලන්න. දැන් කරලා තියෙන්නේ S1යි S4යි ස්විච් ඕපන් කරලා S2යි S3යි ස්විච් ක්ලෝස් කරලා තියෙනවා. එතකොට ධාරාව ගලන්නේ අනිත් දිශාවට. ඉතින් එතකොට ඔයාලට පේනවා මේකෙදි මෝටරේ ද්‍රව්‍යතාවය මාරු වෙලා තියෙනවා කියලා. ඉතින් කලින් අවස්ථාවේ දක්ෂිනාවර්තව කැරකුණා නම් මේ අවස්ථාවේදී මෝටරේ වාමාවර්තව නැත්නම් අනිත් පැත්තට කැරකෙනවා. ඉතින් ඊළඟට තමයි කතා කරන්න තියෙන්නේ ස්පීඩ් එක කොහොමද අපි පාලනය කරන්න කියලා. ස්පීඩ් එක පාලනය කරන්න අපි IC එකට PWM සිග්නල් එකක් දෙන්න ඕනේ. PWM කියලා කියන්නේ pulse width modulation. ඒ කියන්නේ ස්පන්දන අපට අවශ්‍ය පරිදි මොඩියුලේට් කරන එක. PWM සිග්නල් එකේ ඩියුටි සයිකල් එක වෙනස් කරලා තමයි අපි ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්නේ. PWM සිග්නල් එකක් කියන්නේ ස්ක්වෙයාර් වේව් එකක්. වේව් එකේ ආවර්ත කාලයෙන් සිග්නල් එක ඔන් වෙලා තියෙන වෙලාව වෙනස් කරන එක තමයි ඩියුටි සයිකල් එක ඇඩ්ජස්ට් කරනවා කියලා කියන්නේ. මේ පින්තූර වලින් පේනවා ස්ක්වෙයාර් වේව් එකක්. ඒ වගේම කොහොම මේ ඔන් වෙලා තියෙන වෙලාව ආවර්ත කාලයට දරන අනුපාතය 1/4ක් නම් 25ක්, ඒ වගේම භාගයක් නම් 50ක්, 4/3ක් නම් 75ක් විදිහට ඩියුටි සයිකල් එක අපිට සලකන්න පුළුවන්. ඉතින් කඩේ ගන්න තියෙන Arduino Uno වගේ බෝඩ් එක PWM සංඛ්‍යාතය හර්ට්ස් 500ක් වෙනවා. ඒ කියන්නේ ආවර්ත කාලය මිලිතප්පර 2ක්. ඉතින් මේ මිලිතප්පර 2කින් සිග්නල් එක on එහෙම නැත්නම් හයි වෙලා තියෙන වෙලාව වෙනස් කරන එක තමයි ඩියුටි සයිකල් එක වෙනස් කරනවා කියලා කියන්නේ. අපිට ලේසියෙන්ම ඩියුටි සයිකල් එක වෙනස් කරන්න පුළුවන් ඇනලොග් රයිට් ෆන්ක්ෂන් එකෙන්. දැන් අපි බලමු L293D IC එකෙන් motor drive එකක් හදාගන්නේ කොහොමද කියලා.
මේ පළවෙනි පින්තූරෙන් පෙන්වලා තියෙන්නේ අපි හදා ගන්න ඕන සර්කිට් එක. අපි ඒ මෝටර එක කන්ට්‍රෝල් කරන එක ගැන සලකලා බලමුකෝ දැන්. ඒ මෝටර එක කන්ට්‍රෝල් කරන්න අපි පින් 3ක් කන්ට්‍රෝල් කරන්න ඕනේ. ඒ තමයි enable A pin එක, එක A pin එක, දෙක A pin කියන පින් 3 පාවිච්චි කරලා තමයි අපි ඒ මෝටර එක කියන එක කන්ට්‍රෝල් කරන්නේ. enable A එකට තමයි PWM සිග්නල් එක දෙන්නේ. ඒ කියන්නේ මෝටර එකේ ස්පීඩ් එක කන්ට්‍රෝල් වෙන්නේ enable pin එකෙන්. එක A දෙක A pin වලින් තමයි direction control කරන්නේ. ඒ කියන්නේ එක A on high වෙලා දෙක A off low වෙලාවට එක දිශාවකටත්, එක A off low දෙක A on high වෙලාවට අනෙක් දිශාවකට මෝටර එක කැරකෙනවා. එක A එකයි දෙක A එකයි දෙකම low වෙනකොට මෝටර එක ක්‍රියාවිරහිත වෙනවා. මෝටර එකට දෙන්න ඕන වෝල්ටේජ් එක 8 වෙනි පින් එකට තමයි දෙන්න ඕනේ. ඉතින් මම කලින් කිව්වා වගේ 4.5 ඉඳන් වෝල්ට් 36ක් වෙනකම් පරාසයක මෝටර කන්ට්‍රෝල් කරන්න පුළුවන් මේ IC එකට. ඉතින් 8 වෙනි පින් එකට දෙන්න ඕනේ 4.5 ඉඳන් 36 වෝල්ට් වෙනකම් අගයක්. ඒ වගේම IC එක වැඩ කරන්න වෝල්ට් 5ක් දෙන්න ඕනේ. ඒක දෙන්න ඕනේ 16 වෙනි පින් එකට. අපිට වෝල්ට් 5ක් නම් Arduino board එකෙන්ම අරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි motor B එක. enable B pin එකෙන් motor B එකේ ස්පීඩ් එක කන්ට්‍රෝල් වෙනවා. 3A 4A pin වලින් B motor එකේ ඩිරෙක්ෂන් එක කන්ට්‍රෝල් වෙනවා. ඉතින් යාළුවනේ මම මේ සර්කිට් එක බ්‍රෙඩ්බෝඩ් එක හදලා පොඩි Arduino කෝඩ් එකක් ලිව්වා මේක වැඩ කරන හැටි පෙන්වන්න. අපි දැන් වීඩියෝ එක බලමු. ඔයාලට පේනවා මේකේ මෝටර එක ඩිරෙක්ෂන් දෙකකට කැරකෙන්නේ ස්පීඩ් දෙකකින් කියලා. ඉතින් ඒක කන්ට්‍රෝල් කරලා තියෙන කෝඩ් එක තමයි මේ තියෙන්නේ. ඊළඟට මම පෙන්නන්නේ කොහොමද L293 IC එක පාවිච්චි කරන්න කියලා. මේකෙදි L293 IC එකේදී built-in diodes නැහැ. ඉතින් අපි මෝටර එකට ඩයෝඩ් 4ක් ඇඩ් කරලා තමයි මේ සර්කිට් එක හදාගන්න තියෙන්නේ. මේකෙත් කලින් සර්කිට් එකම තමයි යාළුවනේ තියෙන්නේ. මේකේ අමතර විශේෂත්වයකට තියෙන්නේ ඩයෝඩ් 4ක් ඇඩ් කරලා තියෙන එක විතරයි. මේ විදිහට තමයි L293 IC එක පාවිච්චි කරන්නේ. මේ වීඩියෝ එක මෙතනින් ඉවර වුණත් ඊළඟ වීඩියෝ වලදී L293 IC එක පාවිච්චි කරලා ස්ටෙපර් මෝටර් කන්ට්‍රෝලින් කරන විදිහ වගේ තවත් දේවල් ගොඩක් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ like කරලා share කරලා subscribe කරලා support එකක් දෙන්න.